අපි අහලා බලමු සම්බන්ධතාවයක් තිබුණාද ඒ ලෙවල් කරන කාලේ? තිබුණේ නෑ. තිබුණාද නැද්ද? අවුදුම්බරං භවං පුෂ්පං ශ්වේත වර්ණස්ස කාකියෝ මත්ස්‍ය පාදං ජලේ පශ්‍යෙත් ශ්‍රී භාෂ්‍යං තේරුම දැනගන්න කැමති. තේරුම. අත්තික්ක ගහේ මල් පිපුණත් කළු කපුටා සුදු වුණා කියන එක විශ්වාස කරත් මාළුවා වතුරේ යන පාර එහෙමම ඇඳිලා තියෙනවා කියන එක ඔයා විශ්වාස කරත් ස්ත්‍රියක් කියන දෙයක් විශ්වාස කරන්න යන්න එපා. අම්මට උඩ. නුඹ දුන්න මට ආදරේ හිතුවේ මං නුඹ වෙවි මගේ ජීවිතේ. සිහිනයකි පෙරදාක අපේ ජීවිතේ. ළඟ උන්නේ බොරුවටද මගේ ප්‍රේමියේ. එක දාගෙන එක ගහපු sweet talk. මං හිතුවා ඒක සත්‍යයි නෑ fake walk. එක එකෙන්ම හඳුනා ගන්න අරන් clue. උඹේ ආදරේ කියන්නේ TikTok view. උඹ කියපු forever එක දැන් expire. මං ඉන්නේ නෙවෙයි උඹට නවන් admirer. කාලේ ගියත් මට තියෙන්නේ scars. බොරු ආදරේ සඳහා හම්බුණා මේ bars. සදා කාලෙට කියන those drama lines. දැන් ඒවටම හිනා වෙන්න හුරු වුණා minds. මං rewrite කරනවා මගේ heart එකේ page. උඹේ fake love story එකට close the. පාට කරපු හීන තිබුණේ ඔබට විතරද? මාව හැර යන්න තිබුණ හේතු මොනවාද? බොරු කළේ ඇයි ඔයා ආදරේකට? නුඹව විතරමයි උන්නේ ජීවිතේටම..